කෝ බං මේකේ ලිඳටවත් පැනලාද? අනේ ගෑවා නේද අර කන්න තිබ්බ ගස් ලබ මූණේ ඈ? අයියෝ අම්මේ මේක පැක් එකක්. පැක් එකක්? දැන් චූටි ඇවිල්ලා ඔය බෑය හොයද්දි මට අර ඉනෝකා කෙල්ලගේ නැටුම තමයි නටන්න වෙන්නේ. ඒ මොකද්ද? ඇයි බං ඔබ දන්නේ නැද්ද? අර අලුත් ට්‍රෙන්ඩ් එක. නෙලා ගන්න බෑ මගේ අත දිග නෑ අනේ ඒත් තව ලැබු හැදියන්. අම්මා හැබැයි ඕක කලින් නැටුවා නම් අපේ අලුත් ෆිල්ම් එකේ කෑල්ලක් අරන් දෙන්න තිබ්බ මට. අලුත් ෆිල්ම් එකේ? මම අලුත් ෆිල්ම් එකක වැඩනේ. මේකේ මේ අම්මට කිව්වෙවත් නෑනේ. සර්ප්‍රයිස් කරන්න කියන් හිටන් කටින් පනින්න නැති. අනේ ඒත් තව ලැබු හැදියන්. ආ ලෝජි උඹ ආවද? මේ දැන් කවද්ද බං උඹේ ඔය ෆිල්ම් එක යන්නේ? ඔන්න මං මුළු ගමටම කියලා තියෙන්නේ. ප්‍රීමියර් එක බලන්න යන්න දැන් බස් එකකුත් ලෑස්ති කරන් ඉන්නේ කට්ටිය හොඳේ. ඒ මොකටද? ඇයි උඹ රඟපාපුවා බලන්න? මං ඒකේ රඟපෑවේ නෑ. එහෙනම් මං මේ දේ ඔයාට කියන්න කොච්චර කාලයක් බලන් හිටියද? අයියෝ කොස්ටියුම් නම් ගිය අර බලන්නකෝ අර ඇඳුමේ බටන් එකක් දාලා නෑනේ. අනේ හරි සමා වෙලා අපි තව එකක් ගමු. හරි අයියේ. මං ඒකේ.